අලුත් දවසක ආරම්භය. පහේ ඉලක්කම කම්මැලි නීතිය. සූදානම් වෙන්න එනවා නොපෙනෙන යුද්ධය. කොට්ටේට බර දුන්න තව පැයක් ලිල්ලන්න. මට අවසර නෑ මේ ණය කන්ඩට බයේ. මේක ප්‍රීතිමත් ගමනක් නෙවෙයි මං මේ දුවන්නේ සිහින බලාගෙන. බරපතල වෙන්නට ජීවිතේ තීරණය කළා මට විවේකයක් නෑ. දිනනකම් නවතින්න බෑ. කාලය සහ මනස දවස පටන් ගන්නෙ මේ අලාර්ම් එකේ හඬින්. හිත අහනවා ඇයි අපි විතරක්ද මෙහෙම උත්තරයක් නැති ප්‍රශ්න කනට කර කියන්නේ. මගේ අරමුණ මේ හැම දේටම ඉහළින්ම තියෙන්නේ. සටන් පාකය තව පැය අටක් මේ බිල්ඩිම මගේ ඉලක්කය. මං මේ තත්පර ගානේ ඉස්සරහට දුවන්නේ. කන්න නැති අයට පිහිට වෙන්නට මං මේ කාලය දෙන්නේ. මගේ අනාගතයට මිසක මේ ජොබ් එකට. තරියාවේ සැබෑ අරුත දුවනි පඩංගුවක් වගේ මගේ ෆයිල් ගොඩ සම්පූර්ණ වෙන්නට ඕන මේ වගකීම ගොඩ. බොස්ගේ මූණ හැමදාම වෙනස් වෙනවා ඒත් මගේ විනය මගේ අනාගතය වෙනුවෙන් මට හැමෝම වගේ නිදහසේ ඉන්න ඕන. හුරු බුහුටි තැනක පොඩි තේ කෝප්පයක් අරන් ඒත් ඒ සැපේ අගය මට දැනෙන්නේ මේ දුක විඳලා දවසක ජයග්‍රහණය ලබන්නේ නම්. දිල්වීම සහ කැපවීම. දවසක් ඇවි ඌ ගියා ඒකත් ජයග්‍රහණයක් අය. නින්ද අහිමි වුණොත් මේක වටිනා කැපවීමක්. මම හෙටත් එනවා කඳුළු සඟවාගෙන. මං වෙනුවෙන් නෙවෙයි මගේ පවුල වෙනුවෙන්. සටන් පාඩය වක්කය අටක් මේ බිල්ඩිම මගේ ඉලක්කය. මං මේ තත්පර ගානේ ඉස්සරහට දුවන්නේ. කන්න නැති අයට පිහිට වෙන්නට මං මේ කාලය දෙන්නේ. මගේ අනාගතයට මිසක මේ ජොබ් එකට..